ලංකාවේ 2025 බැච් එකේ එන්න නියමිත ඒ ගානෙන් භාගයක් විතර දැනට ලියවිලා ඉවරයි. 2025 බැච් එකෙන් අපි දන්නේ නෑ ලංකාවේ කෙමිස්ට්‍රි එකේ කීයක් එයිද කියලා. 6000ක් හරි 7000ක් හරි ඔය වගේ ගාණක් තමයි ඉතින් සාමාන්‍යයෙන් අවුරුද්දක එන්නේ. ඔය 6000න් 3000ක් විතර මේ වෙද්දිම තීරණය වෙලා ඉවරයි. ඉතුරු 3000 හැදෙන්නේ මේ ඊළඟට තියෙන මාස 6 7 තුල තමයි. ඒ ඉතුරු 3000ම දැනට ඉන්නේ ලකුණු 50ට අඩුව 40 ගණන් 30 ගණන් සමහරක් විට 20 ගණන් වල වෙන්න පුළුවන්. එතකොට 50ට අඩුව අපි මොකද කරන්නේ? නේ ඉතුරු ළමයි ටික. 50ට අඩු පිරිස තමයි ඇත්තට වැඩි. උන් ඉන්න පේන තෙක් මානකවත් උන් ඒ එක මට්ටමේ නෑ. හැබැයි එක සෙට් එකක් ඉන්නවා හැම අවුරුද්දකම ඒ අන්තිම මාස 6 7 ආවම විතා ගන්න බැරි විදිහකට උන් වෙනස් වෙනවා. ඒතර 60ට වඩා අඩුයි නම් ඒ කියන්නේ. 60ට වඩා අඩු එක අපි හිතමු 60ට අඩුයි හැබැයි 50ට වැඩි කියන්නේ. අපි බලන්න ඕනේ මේකේ අවුලක් නැති මට්ටම මොකක්ද? හෝ අවුල් මට්ටම මොකක්ද? කොතනින්ද කැඩෙන්නේ? කීයට වඩා ලකුණු තියෙනවද ඔයාට අවුලක් නැතුව ඉන්න පුළුවන්? කීයට වඩා ලකුණු අඩුයි නම්ද වැඩේ භයානක. මෙන්න ඒ ගාන. මේ යන විදිහට කවදාවත් ඔයගොල්ලෝ ඒකක් ගන්න නෑ. යන විදිහට, යන විදිහ. හරිද? මේ යන විදිහට ඔයගොල්ලෝ කවදාවත් ඒකක් ගන්න නෑ. හැබැයි යන විදිය වෙනස් කරොත් ඔයාලටත් ඒකක් ගන්න පුළුවන්. ඒ යන විදිය වෙනස් කිරිල්ල සාමාන්‍ය ළමෙක් වගේ නෙමෙයි. සියලු තමන්ගේ වැරදි ඔක්කොම අතරින්න වෙන එක මොහොතින්. සියල්ල පැත්තකට දාලා අර මං කිව්වා වගේ ජීවිතයක් නැතුව මේකට කමිට් වෙන්න ඕන. මොකද පෙර වැරදිනේ අපි මේ හදන්නේ. පහුගිය අවුරුදු ගානක ගත්ත ආතල් වලට හරියන්න මේකෙදි වෙච්ච වැරදි වලට හරියන්න පොඩි පව් ගෙවීමක් තියෙනවා. මේ ඒ පව් සමා කිරීමේ කාලේ මේකේ හොඳ දැන් ඔය උඩම ළමයි ටිකනේ උන් ටික කොහොමත් ඕක කරගනීනේ. හරිද? උන් ගැන කතා කරන්න ඕනේ නෑ. උන් ටික කොහොම හරි කරගනී. අපිට ඒගොල්ලෝ ගොඩාක්ම මේ කතන්දරයට අදාළ නෑ. එයාලා කොහොමත් දැනටත් යන ට්‍රැක් එක හරි. අපි බලන්න ඕනේ මේකේ අවුලක් නැති මට්ටම මොකක්ද? හෝ අවුල් මට්ටම මොකක්ද? කොතනින්ද කැඩෙන්නේ? කීයට වඩා ලකුණු තියෙනවද ඔයාට අවුලක් නැතුව ඉන්න පුළුවන්? කීයට වඩා ලකුණු අඩුයි නම්ද වැඩේ භයානක. මෙන්න ඒ ගාන. තාම ලකුණු හම්බෙලා නැතුව ඇති ගොඩක් දැන් සමහරුන්ට හම්බෙලා ඇති පස්සේ වෙලාවක බලා ගන්න. ඔයාගේ ලකුණු මට්ටම මේ පේපර් එකේ ලකුණු 60කට උඩින් තියෙනවා නම් අපිට ඒක සේෆ් සෝන්. ඒ කියන්නේ අවුලක් නැති පරිස්සම් කලාපය කියලා දාන්න පුළුවන්. ඒ කියන්නේ ඔය යන විදිහට ඕගොල්ලෝ වැඩ කරගෙන ගියත් ඔයාලා බොහෝ විට ඒකක් දානවා අමුතු විකාරයක් කරගත්තේ නැත්තම්. ඒ කියන්නේ අද පේපර් ඒ ලෙවල් වලට ඒකක් එනවා කියලා නෙවෙයි කියන්නේ. මේ වෙනකන් ඕගොල්ලෝ වැඩ කරගෙන ආපු විදියක් මත ඔහොම ලකුණු 60ක් ගත්තනේ. ඉස්සරහටත් ඔය ගියපු විදිහට අවුලක් නැතුව ගියා නම් ප්‍රශ්න ඒ කියන්නේ කොහොමත් විභාගෙ ලඟ වෙද්දි තව තව අපි වැඩ කරනවා වැඩි වෙනවනේ. එහෙම ගියා නම් අවුලක් නෑ. ඔයා ඒකක් ගන්නවා. ඒකක් ගන්න ළමයෙක්. අර 60ට වඩා අඩුයි නම් ඒ කියන්නේ. හරි 60ට වඩා අඩු එක අපි හිතමු 60ට අඩුයි හැබැයි 50ට වැඩි කියලා. ඒකේ තේරුම ඔයා මේ විදිහට ගියාට ඒකක් එනවා කියන එක නෙමෙයි. හැබැයි දැන් සාමාන්‍යයෙන් ඕන ළමයෙක් වැඩ කරගෙන යනකොට විභාග කිට්ටු වෙද්දි වැඩ කරන එක වැඩි කරනවනේ. වැඩිපුර ඉතින් විභාගේ ලඟ වෙද්දි බය හිතිලා අපි වැඩියෙන් වැඩියෙන් වැඩ කරන්න බලනවනේ එහෙම යන. ඒතර ඔයත් ඒ විදිහට විභාගේ ලඟ වෙද්දි තව ටිකක් මේකට බැහැලා අනිත් අඩුපාඩු ටික හදාගෙන විභාගේ ලඟ වෙද්දි කියන්නේ ආයෙ ලඟ වෙන්න දෙයක් නෑ. දැන් තමයි හරි. මේ මං මේ අර පහුගිය අවුරුදු ගානේ ඉඳන්ම මේ කතාව අරගෙන යන්නේ. ඒතර ඒ විදිහට ගිහිල්ලා පෙළෙල එකක් බෙදන්න කමක් නෑ. ඒ විදිහට ගිහිල්ලා මේ දැන් හරි වැඩ කරන එක සාමාන්‍ය ළමයෙක් වගේ වැඩි කරොත් සාමාන්‍යයෙන් ඒ ලෙවල් වල හොඳට වැඩ කරන ළමයෙක් වැඩි කරන විදිහට ඔයත් දැන් වැඩ කරන එක වැඩි කරොත් ඉතින් ලකුණු 50ට උඩ ළමයිනුත් සාමාන්‍යයෙන් ඒ එකට යයි. ඔයාලගේ අතේ ඒ එකක් නෑ. ඔයාලා ඉන්නේ හැබැයි ඒ එක්කන යා, ඒ කියන්නේ සාමාන්‍ය ළමයෙක් වගේ වැඩ කරන එක තව ටිකක් වැඩි කරලා ඒ එක්කට යන්න පුළුවන් මට්ටම. එතකොට 50ට අඩු අපි මොකද කරන්නේ? නේ ඉතුරු ළමයි ඉතින්. 50ට අඩු පිරිස තමයි ඇත්තට වැඩි. වැඩිපුර ඉන්නේ 50ට අඩු පිරිස. ඔතන කතන්දරේ මෙහෙමයි හරි. 2025 බැච් එකෙන් අපි දන්නේ නෑ ලංකාවේ කෙමිස්ට්‍රි එකේ කීයක් එයිද කියලා. 6000ක් හරි 7000ක් හරි ඔය වගේ ගාණක් තමයි ඉතින් සාමාන්‍යයෙන් අවුරුද්දක එන්නේ. ඔය 6000න් 3000ක් විතර මේ වෙද්දිම තීරණය වෙලා ඉවරයි. ඒ කියන්නේ කවුරුත් තීරණය කළා නෑ. මං කියන්නේ වැඩ කරගෙන යන විදිහ මත 3000ක් විතර දැනට ඔය මං කියන 50 60 රේන්ජ් එකේ ඉන්නවා. 50 හෝ උඩ 60 හෝ උඩ ඒ වගේ ඉන්නවා. ඒ කියන්නේ ලංකාවේ 2025 බැච් එකේ එන්න නියමිත ඒ ගානෙන් භාගයක් විතර දැනට ලියවිලා ඉවරයි. හොඳට අවුලක් නැතුව මුල ඉඳන් පිළිවෙලට වැඩ කරන ගියපු මොකුත් මිස් නොකරපු ළමයි සෙට් එකක් ඉන්නවා. මොකුත් මිස් නොකරපු කියන්නේ 100 නෙවෙයි මං කියන්නේ. අවුලක් නැතුව ඔය මං කියපු අර 50ට උඩ හෝ අඩුම, ඒ කියන්නේ 60ට උඩ හෝ අඩුම ගානේ 50ට උඩ සෙට් එකක් ඉන්නවා 3000ක් විතර. ඉතුරු 3000 හැදෙන්නේ මේ ඊළඟට තියෙන මාස 6 7 තුල තමයි. ඒ ඉතුරු 3000ම දැනට ඉන්නේ ලකුණු 50ට අඩුව 40 ගණන් 30 ගණන් සමහරක් විට 20 ගණන් වල වෙන්න පුළුවන්. උන් ඉන්න පේන තෙක් මානකවත් උන් ඒ එක මට්ටමේ නෑ. හැබැයි එක සෙට් එකක් ඉන්නවා හැම අවුරුද්දකම ඒ අන්තිම මාස 6 7 ආවම විතා ගන්න බැරි විදිහකට උන් වෙනස් වෙනවා.. ඒ කියන්නේ මෙච්චර කල් ෆුල් සෙට් එකත් එක්ක වල බැහැලා රස්තියාදුවේ යමින් මෙලෝ ජීවිතයක් නැතුව ගත කරපු සමහරක් එවුන් මොකක් කර හේතුවක් එන්න ඒ හේතුව මොකක්ද කියන කෑල්ල මං තාම අල්ලගෙන නෑ. මට තාම ඒක තේරිලා නෑ. සමහරු මොනෝ එක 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 හේතු මත උන්ට තේරෙන්න පටන් ගන්නවා මේක මේමකින් හරියන්නේ නෑ කියලා. උන් ඊට පස්සේ මහා අමුතු ජීවීන් වගේ වෙනස් වෙනවා. ඒ කියන්නේ මේ හිටපු චර්යා සම්පූර්ණයෙන් වෙනස්. ෆුල් රස්තියාදුව ගියපු උන් නිකමට ගෙදරකින් එළියකට බහින්නේ නෑ පන්තියකට යන්න ඇරුණාම. මේ ජීවිතේට පන්තියකට ගෙන්න ගන්න බැරි හිටපු උන් මේ පර පුළුවන් උපරිමයට පන්තියෙත් අය මොකුත් නෑ, නිකන් අර වෙන නිකන් සමහරක් උන් වෙන කොණ්ඩ රැවුල් කපන්නෙත් නෑ, නිකන් මොකුත් ජීවිතයක් නෑ, උන් වැඩ. හරි කිසිම පිළිවෙලක් පවා නැතුව උන් වැඩ. අර නිකන් තමන්ගේ එදිනෙදා ජීවිතේ පවා පැත්තකට දාලා අර නිකන් අර ඉන්නේ එහෙම පොඩි ට්‍රැක් පැනපු වගේ ඔහු ඉන්නේ අර ඒ වගේ වැඩ. ඒ කියන්නේ ට්‍රැක් එක පැනලා තියෙන්නේ වැඩ කරන එකට. ඒ කියන්නේ ඒක මරු. එහෙම වෙනස් වෙන උන් ඉන්නවා. සියල්ල අතෑරලා දාලා. ඒ කියන්නේ මං සමහරක් උන් දැකලා තියෙනවා දැන් ඌ සෙට් එකත් එක්ක කොල්ලෝ ටිකත් එක්ක ඉන්නේ. හරි. අනිත් උන්ට ඕක කියලා තේරුම් කරවන්න බෑ. ඒ කියන්නේ උඹලා මේක කරපන් කියලා උන් හදන්නත් බෑ. ඒකත් ඌ දන්නවා. ඒ එක එකාගේ පරිණත වීම මට්ටම වෙනස්නේ. හැබැයි ඌ අරුන්ට කියනවා කෙලින්ම, මට ඔය මේ ප්‍රැක්ටිකලි මං දැකලා තියෙන එකක්, ඌ කෙලින්ම කියනවා මේ මචං මට මේක ගොඩ දාගන්න ඕන. මොකද ඒ කියන්නේ දැන් මෙහෙම ගියොතින් ඔයාට ජීවිතයක් ඉතුරු වෙන්නේ නෑනේ. ඒ කියන්නේ මං කියන්නේ අර වගේ තැනක නම් දැන් ඉන්නවා. ඒතර මෙහෙම ගිහිල්ලා හරියන්නේ නෑනේ. ඒතර මේක වෙනස් කරන්න එපැයි නැත්තං මහා අවුලක් නේ. අර ඒ අම්මලා තාත්තලා උඹලට හරියනකම් බලන් ඉන්න. උඹලා හරියන එකක් ළඟ පාතකවත් නැතුව ඔහෙ ඉන්නවා. හරි. ඕක හරියන්නේ නෑනේ. මේ විදියට ගියේ නැත්තම් දැන් මේ මිනිස්සු පුළුවන් හැටියට ඔයාලට මේක කරලා තියෙනවනේ. හරිද? දැන් ඔයාලට අනිත් පැත්තට ඒකට මොනවා හරි එයාලට මේකක් තියෙන්න එපා. ඒතකොට ඒගොල්ලෝ ආස විදියකට පොඩ්ඩක් ඉන්න දෙන්න පුළුවන් නම් හොඳයිනේ. ඒ කියන්නේ සමහරක් වෙලාවට අතේ සත පහ නැතුව එයාලට කන්ඩ දෙන්නේ නැතුව ඕගොල්ලන්ට සෙල්ලම් බඩු අරන් දීලා තියෙන අවස්ථා තිබිලා තියෙනවා. ඔයා ඒකට ආසයින් නිකන් කිසිම තේරුමක් නැති සෙල්ලම් බඩුවක්. අනිවාර්යෙන් තව මාසයක් දෙකක් ඇද ඕක කඩාගෙන වැඩක් නැති වෙනවා. ඒ ඔක්කොම දැනගෙන සමහරක් වෙලාවට Tamanට මේ වැදගත් දෙයකට වියදම් කරන්න තිබ්බ සල්ලි කිසිම තේරුමක් නැතුව ඕගොල්ලන්ගේ සෙල්ලම් බඩුවට වියදම් කරපු අවස්ථා තිබිලා තියෙන මිනිස්සු. නිකම්ම ඔයාලට කැමතිනේ ඉතින්. ඒක හේතුව. ඇයි එහෙම කරන්නේ? ඒක ඉතින් පුතා කැමතිනේ, දුව කැමතිනේ, ඉතින් ඒකට ඔහෙ දෙමු. ඕක තමයි හේතුව. එහෙම කරලා තියෙන ඔය මිනිස්සු. ඒතර උඹලා අනිත් පැත්තට මේ මිනිස්සු කැමති දෙයක් දුන්නේ නැත්නම් ඒක මහා රවුල් නේ. ඒ ඒවට හේතු තියෙන්න ඕනේ නෑ අර ඒ ඔයාට සෙල්ලම් බඩු අරන් දෙද්දි අම්මා ඒක තර්කානුකූලව පැහැදිලි කරන්න ගියේ නෑනේ. මේකෙන් ළමයාට හොඳක් වෙනවද නැද්ද කියලා. ඔයා කැමති එච්චරයි දුන්නා. එහෙමනේ. ඒ අනිත් පැත්තට අපිට ඒකට පොඩි මේ ග්‍රැටිටියුඩ් එකක් තියෙන්න බෑ. එහෙම නැත්තම් නිකන් සත්තු අය සත්තුත් එහෙම නෑනේ ඇත්තටම. හරි. පොඩි එකක් අපේ තියෙන්න ඕනේ නේ. ඒතර ඔය ටික තේරෙන උන් ඉන්නවනේ. මං හැබැයි දැකලා තියෙනවා මෙහෙම උන්ට ඒක තව කෙනෙකුට තේරුම් කරවලා ඌව වැඩේට ගන්න බෑ. හැබැයි මෙහෙම යාළුවෝ මං දැකලා තියෙනවා. මං මට මේක හදාගන්න ඕන. මේක මෙහෙම ගියොත් මට කෙලවෙනවා. මට කෙලවුණොත් ඉතින් මමත් ඉවරයි. අපේ අම්මලා තාත්තලා මේ මුළු පවුලම ඉවරයි. මේ වැඩේ ඇදලා දාන්න ඉන්න එක මම. ඒතර මං මේක කරගත යුතුයි. මං මෙච්චර කල් ආතල් ගත්තා. මට දැන් මේක ඇති. මට මේක කොහොම හරි කරගන්න ඕන. අර එහෙම කියලා කිව්වම සමහරක් වෙලාවට අරුන් වෙනස් වෙන්නේ නෑ. හැබැයි උන් ඒක තේරුම් අරගෙන මුට වැඩේ කරන් යන්න පුළුවන් වෙන උට වද දෙන්නේ නැතුව ඉන්න. අර මේ රස්තියාදුවේ ගහන්න නැති උට එන්න කියන්නේ නැතුව මචං ඌ වැඩනේ අපි උට ඒක කරගන්න දෙමු ඌ මෙච්චර කළා අර එහෙම ඉන්නවා. සමහරක් ඉන්නවනේ එහෙම කිව්වම ඌ නිකන් උඹලට දැන් අමුතු වෙලා නේ උඹලට දැන් අපිත් එක්ක නේ යන්න බැරි අර එහෙම මම මෙලෝ රහක් නැති ජාතියක් ඉන්නවනේ. ඒ කියන්නේ උන් නම් සාප හරිද? ඒ කියන්නේ මං හිතන්නේ නෑ උඹලා නම් එහෙම උන් එක්ක ඉන්නවද කියලා. ඉන්න එපා. ඒ කියන්නේ සාපයක් බය. ඒ කියන්නේ ඌ තමන්ට කරගන්න බැරි එක වෙන එකක්. වෙන එකෙක් කරන් දෙනකොට ඌට එපා කියන එක. ඒ කියන්නේ ඒක අනිත් පැත්තට දාන එක. අපෝ වෙන්න පුළුවන් නරකම ජාතිය මිනිස්සු උන් නම්. කොහොම හරි මේ එහෙම ඉන්නවා. අර කොහොම හරි කමක් නෑ. විදිය මොකද්ද කියන එක වැඩක් නෑ. තමන් අර මට්ටමට පල්ලෙහින් නම් ඉන්නේ. ඒක තේරුම මේ යන විදිහට කවදාවත් ඕගොල්ලෝ ඒකක් ගන්න නෑ. යන විදිහට, යන විදිහට. හරිද? මේ යන විදිහට ඕගොල්ලෝ කවදාවත් ඒකක් ගන්න නෑ. හැබැයි යන විදිය වෙනස් කරොත් ඔයාලටත් ඒකක් ගන්න පුළුවන්. ඒ යන විදිය වෙනස් කිරිල්ල සාමාන්‍ය ළමෙක් වගේ නෙමෙයි. සියලු තමන්ගේ වැරදි ඔක්කොම අතහරින්න වෙන එකම මොහොතින්. සියල්ල පැත්තකට දාලා අර මං කිව්වා වගේ ජීවිතයක් නැතුව මේකට කමිට් වෙන්න ඕන. මොකද පෙර වැරදිනේ අපි මේ හදන්නේ. පහුගිය අවුරුදු ගානක ගත්ත ආතල් වලට හරියන්න මේකෙදි වෙච්ච වැරදි වලට හරියන්න පොඩි පව් ගෙවීමක් තියෙනවා. මේ පව් සමා කිරීමේ කාලය කියලා හිතාගෙන අර සියල්ල අයින් කරලා දාලා ඔයාට මේකට ෆුල් කමිට් වෙලා වැඩ කරන්න පුළුවන් නම් වැඩ කරන විදිය ගැන මං ස්පෙෂල් මීටින් එකක් දැන් මේ ළඟකදී කොහොම හරි ගැනෙනවනේ. ඒක ගත්තට පස්සේ කියන්නම්. ඒකෙදි වැඩිදුර මං ඒ ගැන කතා කරනම් අර මට කියන්න ඕනේ මං හැමදාම ඔයාලට වැඩ කරන විදිය කියනවනේ. ඕන නම් අපේ පරණ ස්පෙෂල් මීටින්ග්ස් ඕන තරම් තියෙනවා. ගිහිල්ලා ඒ වගේ වැඩ කරන විදිය බලන්න. ඒක නෙවෙයි කතාව. වැඩ කරන්න මයින්ඩ් සෙට් එක හදාගෙන ඒක කරන්න පටන් ගන්න එක තමන් වෙනස් කරගන්න එකේ පාර්ට් එක තියෙන්නේ. ඒක ඉතින් පුළුවන් හැටියට තේරුම් අරන් කරන්න ලංකාවේ ඔයාලගේ බැච් එකේ එන ඒ ගානෙන් භාගයක් දැන් තීරණය වෙලා ඉවරයි. භාගයක් ඉන්නේ ඔය ඕගොල්ලෝ බහුතරයා ඉන්න 30 40 50 20 ඔය ලකුණු වල. ඉතින් ඒ භාගෙන් යම් ප්‍රමාණයක් මං අර කියපු කාරණාව වගේ වෙනස් වෙලා එයාලා අර මට්ටමට එනවා. තව කොටසකට එහෙම බැරි වෙනවා. ඉතින් ඒක තමයි වැඩේ යන විදිය.